මම නේමාල්. මීට ටික දවසකට උඩදී අයියගේ මල්ලි මමයි අතර පොඩි ප්‍රශ්නයක් ඇති වෙලා මල්ලි මට ගැහුවා. පොඩි හිටපන්. අපේ මල්ලි උඹට ගැහුවේ? ඔව් මල්ලි තමයි මට ගැහුවේ. එන ඉතින් ප්‍රශ්නයක් නෑනේ මල්ලි. ඉතින් මේ ස්ක්‍රිප්ට් එක ලියලා තියෙන්නේ එහෙමනේ. යකෝ මුන් කවුද? මුන් වැඩකාරයෝ බං. අපි කවුද? අපි කුඩු විකුණන බල්ලෝ. ඈ? අපි බල්ලෝ? හරියට ලයින් එක කිව්වද? ඉතින් එහෙමනේ මේකේ තියෙන්නේ. මේ ස්ක්‍රිප්ට් එක හරිනේ? මගේ පොලිසිය අල්ලපු එක වලලා මං බයික් එක හොරකම් කරපු අයට බාර දුන්නේ. What? ඒ ගෝලයා අයියා කියලා මම දැන් හිටියේ නේ. අඩෝ! උඹ කියන්නේ අපේ හොරු ඔක්කොම කොල්ලෝ කියලාද මිනිහෝ? හැබැයි වයසක අයත් ඇතිනේ. ඈ? ඒකට මේ ස්ක්‍රිප්ට් එකේ තියෙන්නේ එහෙමනේ. එදා මාව මරපු වෙලාවේ සභාපතියත් එතන හිටියා. ඔයාව මැරුවා? පොලිසිය අල්ලපු එක වලලා මං බයික් එක හොරකම් කරපු අයට බාර දුන්නේ. මාව මරපු අයට 30 40 මොකෙක්ද? ඒ කියන්නේ ප්‍රශ්නේ මෙතනින් ඉවරයි කියලා මගේ තාත්තට වචන දීලා වටිනවද මට මෙහෙම දෙයක් කරන්න? ඩයලොග් එක කිව්වා හරිද? ඉතින් එහෙම තමයි මේකේ තියෙන්නේ.